යන්න. හරි. සුබ පැතුම් මල්ලි. හරි සතුටුයි ක්‍රිෂාන්. නියමයි ආ. සුපිරි දක්ෂයෙක්. අතාරින්න බෑ. නිවේදකෙක් වෙන්නම ඕනේ. ඔතනින් එහාට නතර කරන්න එපා. යන්නම ඕනේ ගමන. මට නම්බර් එක දීලා යන්න මේ නෑ අපි වැඩක් තිබ්බොත් කතා කරලා දෙන්න. නැත්තම් අපි කට්ටිය එක එක අයව ගන්නවා. ඔය බ්ලෙසිං එක ඔය විදිහටම දෙනවා. 2019 සහන්ටත් ඔයා මේ ඈන්ගෙන් ගන්න බ්ලෙසිං එක හරි පවර්ෆුල්. මොකද 2019 සියන විදියටම හදවතින් විශ් කරා. ඉතින් මං හිතනවා ඔබටත් ලොකු ගමනක් යන්න පුළුවන් වෙයි කියලා. Thank you. ඈන් ඔයාගේ හදවත හරිම පිරිසුදුයි. Thank you Samantha අයියා. ඇත්තටම මං සහන් වලටත් දකින්නේ හරි දැවැන්ත පෞරුෂයක් වේදිකාවේ. ප්‍රේෂාන් මං ඒක වගේම දකිනවා. පුතේ ජය වේවා. මේ ලස්සන කලාව මේ වෘත්තේ ඉස්සරහට ගෙනියන්න ඔයාලා වගේ අය එන්න ඕනේ. අපි විශ්‍රාම යන්න ඕනේ. දැන් අපේ කාලේ ඉවරයි. අපි හම්බ කරලා තියෙන්නේ අපි මිනිස්සු හම්බ කරා. මං නම් හම්බ කරේ මිනිස්සු. ඒක තමයි මට හරි වට මේ සමන්ත අයියලා මං පුංචි කාලේ ඉඳන් අවුරුදු 19 ඉඳලා මේ වෘත්තේ මං නියැලෙනකොට හම්බ වෙච්ච අය. ඔයාටත් ප්‍රේෂාන් මං කියන්නේ පුංචි තැනින් පටන් අරන් යන්න ලොකු ගමනක්. මෙතනින් එහාට වඩා ලොකු තැනක් තියෙනවා කියලා මං විශ්වාස කරනවා. ජය වේවා. ඔයා දිනනවා. රයිට් අපි යන් ලස්සන නර්තනයකට. නම? අනුජ. අනුජ.